electromagnetic radiation ගැන. කියන්නේ විද්‍යුත් චුම්බක විකිරණ ගැන. අවකාශයේ සියලුම දේ හැදිලා තියෙන්නේ මැටර් නැත්නම් පදාර්ථය සහ රේඩියේෂන් විකිරණ වලින්. පදාර්ථය සහ විකිරණ වලින්. පදාර්ථය කියලා අපි කතා කරන්නේ අවකාශයේ ඉඩක් ගන්න ස්කන්ධයක් සහිත දේවල් වලට අපි පදාර්ථය කියලා කියනවා. එතකොට විකිරණ කියලා කියන්නේ අවකාශයේ තරංග විදිහට ගමන් කරන ශක්ති වලට අපි කියනවා විකිරණ කියලා. අපි මේ ස්පෙක්ට්‍රොස්කෝපි වලදී කතා කරන්නේ විකිරණ පදාර්ථයත් එක්ක අන්තර්ක්‍රියා සිද්ධ කරන ආකාරය ගැන. අපි මුලින්ම බලමු මොකද්ද මේ තරංග ආයාමයක් කියන්නේ කියලා. තරංග ආයාමයක් කියන්නේ මේ එක සයිකල් එකකින් කම්ප්ලීට් වෙන තිරස් දුරට අපි කියනවා තරංග ආයාමයක් කියලා. එක සයිකල් එකක් කියන්නේ මේකමනේ අය රිපීට් වෙලා තියෙන දිගටම. එතකොට මේ එක සයිකල් එකකින් මේ සයිකල් එකේ ආරම්භක දුරේ ඉඳලා අවසාන දුරට තියෙන දුර හරි නැත්නම් මේ එක පීක් එකක ඉඳලා මේ පීක් එකට තියෙන දුර අපි හඳුන්වනවා තරංග ආයාමයක් කියලා. අපි දන්නවා c = f λ කියලා තියෙනවා. c කියන්නේ ආලෝකයේ ප්‍රවේගය. එතකොට අපිට ඒක කොන්ස්ටන්ට් එකක් කියලා ගන්න පුළුවන්. එතකොට මේ සංඛ්‍යාතය කියන එක ප්‍රතිලෝම සමානුපාතික වෙනවා ලැම්ඩා වලට තරංග ආයාමයට. ඒ කියන්නේ සංඛ්‍යාතය වැඩි වෙද්දී තරංග ආයාමය අඩු වෙනවා. අපි දන්නවා E = hf කියලා එකක් තියෙනවා. ශක්තිය සමානයි සංඛ්‍යාතය වතාවක් කොන්ස්ටන්ට් එක. ඒ කියන්නේ ශක්තිය අනුලෝම සමානුපාතික වෙනවා සංඛ්‍යාතයට. ශක්තිය වැඩි වෙද්දී සංඛ්‍යාතය වැඩි වෙනවා. ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් එක කියන්නේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගැන කතා කරොත් අපි දන්නවා රේඩියෝ වේව්ස්, මයික්‍රෝවේව්ස්, ඉන්ෆ්‍රාරෙඩ් කියන්නේ IR, විසිබල්, අල්ට්‍රාවයලට්, එක්ස්-රේස්, ගැමා රේස් කියලා තියෙනවා. මේකෙදි තරංග ආයාමය වමේ ඉඳලා දකුණට තරංග ආයාමය අඩු වෙනවා. තරංග ආයාමය අඩු වෙනවා කියන්නේ ඒකේ විරුද්ධ දේ වෙනවා. කියන්නේ සංඛ්‍යාතය වැඩි වෙනවා. වමේ ඉඳලා දකුණට යද්දි සංඛ්‍යාතය වැඩි වෙනවා. සංඛ්‍යාතයේ විදිහටම ශක්තියත් වමේ ඉඳලා දකුණට යද්දි වැඩි වෙනවා. ඒ කියන්නේ ගැමා රේස් වල තමයි සංඛ්‍යාතයේ වැඩිම සහ ශක්තිය වැඩිම වෙන්නේ. රේඩියෝ වේව්ස් වල තමයි තරංග ආයාමය වැඩිම වෙන්නේ. Interaction of EMR with matter. විද්‍යුත් චුම්බක විකිරණ සහ පදාර්ථය අතර තියෙන අන්තර්ක්‍රියා ගැන තමයි කතා කරන්න යන්නේ. මේ විකිරණ අණුවක ගැටිලා එක එක සංසිද්ධි වෙන්න පුළුවන්. මුලින්ම බලමු රිෆ්ලෙක්ෂන්. රිෆ්ලෙක්ෂන් කියන්නේ light bounce back. අපේ අණුවේ ආලෝකය වැදිලා එයා ආය පරාවර්තනය වෙනවා. අන්න ඒක තමයි අපි රිෆ්ලෙක්ෂන් එකක් කියලා කියන්නේ. රිෆ්‍රැක්ෂන් එකක් කියන්නේ light bends while passing. අණුව හරහා ආලෝකය ගමන් කරද්දී එයා නැමීමක් සිද්ධ වෙනවා. අපි ඒකට කියනවා රිෆ්‍රැක්ෂන් එකක් නැත්නම් වර්ධනයක් කියලා. diffraction නැත්නම් scattering. light spreads out. අණුවට ආලෝකය වැදිලා එයා විහිදීමකට පැතිරීමකට ලක් වෙනවා. ඒකට තමයි අපි scattering කියලා කියන්නේ. optical rotation. polarized light rotates chiral compounds. chiral compound එකක් කියලා අපි දන්නවා කාබන් වටේට තියෙන බන්ධන හතරේ එකිනෙකට වෙනස් පරමාණු නැත්තම් කාණ්ඩ තියෙනවා නම් අපි ඒකට කියනවා chiral compound එකක් කියලා. මේ chiral compound එකට හරහා PPL light එකක් යවපුවාම එයාගේ PPL light එකේ දිශානතිය වෙනස් වෙනවා. අපි ඒකට කියනවා optical rotation එකක් කියලා. absorption කියන්නේ අණුව විසින් ආලෝකය අවශෝෂණය කරගන්න අපි ඒකට කියනවා absorption එකක් කියලා. emission එකක් කියන්නේ මේ අණුවෙන් ආලෝකය විමෝචනය කරනවා. එතකොට අපි මේ ස්පෙක්ට්‍රොස්කෝපි වලදී ඉගෙන ගන්නේ absorption උයි emission උයි ගැන. ඒක අපිට වැදගත් වෙන්නේ ස්පෙක්ට්‍රොස්කෝපි එකේ යටතේ.
ඒ කියන්නේ මේ පදාර්ථය විද්‍යුත් චුම්බක විකිරණ අවශෝෂණය කරගන්න, විමෝචනය කරගන්න ආකාරය ගැන තමයි ස්පෙක්ට්‍රොස්කෝපි එකේ යටතේ අපි ඉගෙන ගන්න. What is spectroscopy? වර්ණාවලීක්ෂයක් කියන්නේ මොකක්ද කියලා ඇහුවොත් අපිට කියන්න පුළුවන් වර්ණාවලීක්ෂයක් කියන්නේ විකිරණ පදාර්ථයත් එක්ක අන්තර්ක්‍රියා සිද්ධ කරලා අණු ගැන අපි අණු හඳුනගන්න එකට තමයි අපි ස්පෙක්ට්‍රොස්කෝපි එකක් කියලා කියන්නේ. අපි මේකෙදි පාවිච්චි කරනවා ස්පෙක්ට්‍රොමීටර් එකක් නැත්නම් ස්පෙක්ට්‍රොෆොටෝමීටර් එකක් පාවිච්චි කරලා මෙෂර් කරගන්න. When molecules absorb light, their electron vibrations or rotations change. අණුව ආලෝකය අවශෝෂණය කරගත්තාම අණුවේ තියෙන ඉලෙක්ට්‍රෝන ভাইබ්‍රේෂන් එකකට හරි නැත්නම් දිශානතිය වෙනස් වීමකට හරි ලක් වෙනවා. Different radiation, different information. ඒ කියන්නේ අපිට විවිධ රේඩියේෂන් විවිධ විකිරණ වර්ග අණුවට උරා ගන්න පුළුවන්. එතකොට අපිට ලබා දෙන්න තොරතුරු වෙනස්. අපි බලමු ස්පෙක්ට්‍රොස්කෝපි වර්ග හතරක් තියෙනවා. IR ස්පෙක්ට්‍රොස්කෝපි, UV විසිබල්, NMR, mass ස්පෙක්ට්‍රොස්කෝපි කියලා. IR ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී අපි පාවිච්චි කරන විකිරණය තමයි ඉන්ෆ්‍රාරෙඩ්. ඉන්ෆ්‍රාරෙඩ් කියන්නේ අධෝ රක්ත කිරණයක් තමයි පාවිච්චි කරන්නේ. අපි මේකෙදි ලබා ගන්න ඉන්ෆර්මේෂන් එක තමයි detect functional group. ක්‍රියාකාරී කාණ්ඩ හඳුනා ගැනීම. ක්‍රියාකාරී කාණ්ඩයක් කියලා කියන්නේ ඕගනික් වලදී අපි ඉගෙනගෙන තියෙනවා OH කාණ්ඩ, COOH කාණ්ඩ, ඇල්කීන, ඇල්කයින, කීටෝන් අන්න ඒ වගේ ක්‍රියාකාරී කාණ්ඩ අඳුන ගන්න තමයි අපි IR ස්පෙක්ට්‍රොස්කෝපි එකේ අධෝ රක්ත කිරණය භාවිතා කරන්නේ. UV විසිබල් ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී අපි පාවිච්චි කරන්නේ අල්ට්‍රාවයලට් අධෝ රක්ත කිරණ හරි නැත්නම් දෘශ්‍ය ආලෝකය හරි. මේකෙන් අපිට ලැබෙන තොරතුරු තමයි ඉලෙක්ට්‍රොනික ට්‍රාන්සිෂන්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන විමෝචනය ගැන තමයි අපිට හොයාගන්න පුළුවන්. NMR ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී පාවිච්චි කරන්නේ රේඩියෝ වේව්ස්, රේඩියෝ තරංග. මෙතනදී අපිට හයිඩ්‍රජන් කාබන් තියෙන සම්පූර්ණ ව්‍යුහය හොයාගන්න පුළුවන්. mass ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී high energy ion beam එකක් තමයි විකිරණය විදිහට පාවිච්චි කරන්නේ. ඉහළ ශක්තියක් තියෙන අයන කදම්බය. අපි දන්නවා ඉහළ ශක්තිය තියෙන්නේ gamma rays වලටයි X වලටයි. එතකොට ඉහළ ශක්තියක් තියෙන අයන කදම්බ තමයි mass ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී අපි පාවිච්චි කරන්නේ. මේකෙන් හම්බෙන ඉන්ෆර්මේෂන් එක තමයි අණුක ස්කන්ධ අඳුන ගන්න පුළුවන්. ස්පෙක්ට්‍රොමීටර් එකේ ප්‍රොසෙස් එක ගැන කතා කරොත් අපිට ඒකේ ස්පෙක්ට්‍රොමීටර් එක ඇතුලේ කම්පොනන්ට් තියෙන එක අවයව වගේ කැලි තියෙනවා. අන්න ඒ වගේ කියන්නේ මුලින්ම රේඩියේෂන් සෝස් එක කියන්නේ විකිරණ ප්‍රභවය තියෙනවා. මොනොක්‍රොමීටර් එක තියෙනවා, සාම්පල් එක තියෙනවා, ඩිටෙක්ටර් එක, ඇනලයිසර් එක, රීඩ් අවුට් ඩිවයිස් එක තියෙනවා. අපි බලමු මේකෙන් මොකද වෙන්නේ කියලා. කම්පොනන්ට් එක රේඩියේෂන් සෝස් එක විකිරණ ප්‍රභවයෙන් කරන්නේ ප්‍රොවයිඩ් රේඩියේෂන්. අපිට විකිරණ ලබා දෙන එක තමයි විකිරණ ප්‍රභවයෙන් කරන්නේ. සාම්පල් හෝල්ඩර් එකෙන් කරන්නේ මේ සාම්පල් එක රඳවගෙන තියාගන්න එක. ඇනලයිසර් එකන ඩිටෙක්ටර් එකන වෙන්නේ විකිරණ අවශෝෂණය හරි විමෝචනය හරි කරන එක. අවුට්පුට් ඩිවයිස් එකෙන් කරන්නේ අපිට අවසානයේදී තියෙන ස්පෙක්ට්‍රම් එකේ ග්‍රාෆ් එකක් විදිහට හරි ඩිස්ප්ලේ කරගන්න. අපිට අවුට්පුට් එක ලබා දෙන එක තමයි අවුට්පුට් ඩිවයිස් එකෙන් කරන්නේ. මේ තියෙන්නේ ස්පෙක්ට්‍රොෆොටෝමීටර් එක නැත්නම් ස්පෙක්ට්‍රොමීටර් එකේ ප්‍රොසෙස් එක. ලයිට් සෝස් එක තියෙනවා. ලයිට් සෝස් එක හරහා ලෙන්ස් වලින් යනවා ආලෝකය ගිහිල්ලා ප්‍රිසම් එකක් හැඩයට තියෙන මොනොක්‍රොමීටර් එක. ඒක හරහා ප්‍රිසම් එකෙන් අපි දන්නවා ආලෝකය ගියාම වර්ණ 7කට බෙදෙනවානේ. වර්ණ 7කට බෙදලා මේ ස්ලිට් එක. ඒ කියන්නේ වේව්ලෙන්ත් සිලෙක්ටර් එක හරහා අපිට ඕනේ කලර් එකකින් යවන්න පුළුවන්. ඒක ගිහිල්ලා සාම්පල් එකෙන් අවශෝෂණය හරි විමෝචනය හරි කරනවා. අවසානයේ අවුට්පුට් එකෙන් අපිට
ඒක graph එකක් විදිහට හරි measure කරලා අන්තිමට අපිට ගන්න පුළුවන්. එතකොට මේ lens උයි wavelength selector slit උයි මේ ඔක්කොම අයිති වෙන්නේ මොනොක්‍රොමීටර් එකට. මේකෙන් බැලුවොත් අපිට තේරෙනවා මේ තියෙන ස්පෙක්ට්‍රොමීටර් එක ලයිට් එක ඇවිල්ලා මේක හරහා ස්ලිට් එක හරහා යන සාම්පල් එකට. මේ දැති තියෙන එකට අපි ග්‍රේඩින් එකක් කියන අපිට ඕන විදිහට කලර් එක ඇඩ්ජස්ට් කරලා ස්ලිට් එක හරහා යවන්න පුළුවන්. මේ සාම්පල් එකෙන් ඒ කලර් එක උරාගෙන අවශෝෂණය කරගෙන ඩිටෙක්ටර් එකට යනවා. මේක තමයි අපි ස්පෙක්ට්‍රොමීටර් එකේ වෙන process එක විදිහට ගන්නෙ. අපි ඊළඟට බලමු classification of spectroscopic method. ස්පෙක්ට්‍රොස්කෝපික් මෙතඩ් වල වර්ගීකරණ තියෙන මෙතඩ් තුනක් ගැන අපි කතා කරනවා. මේ මෙතඩ් තුන බේස්ඩ් වෙලා තියෙන රඳා පවතිලා තියෙන්නේ කොහොමද අණුව විකිරණත් එක්ක අන්තර්ක්‍රියා සිද්ධ කරන්නේ කියන එක මත. මෙතඩ් තුනක් තියෙනවා. absorption spectroscopy, emission spectroscopy, scattering technique කියලා. absorption spectroscopy කියන්නේ මොලිකියුල් එක එනර්ජි එක අවශෝෂණය කරගන්න එක. එමිෂන් ස්පෙක්ට්‍රොස්කෝපි කියන්නේ එනර්ජි එක මොලිකියුල් එකෙන් විමෝචනය කරගන්නවා. ස්කැටරින් ටෙක්නික් එකේදී වෙන්නේ මොලිකියුල් එකෙන් ආලෝකය විහිදුවනවා. මේ තමයි මෙතඩ් තුන. අපි බලමු ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් එක කියන්නේ මොකක්ද කියලා. ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් කියන්නේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය. විද්‍යුත් චුම්බක වර්ණාවලියක් කියලා කියන්නේ අපේ වේව් ප්‍රොපර්ටි එකක් ගැන හිතලා අපි හිතමු වේව් ලෙන්ත් එක කියලා. වේව් ලෙන්ත් එක ගැන හිතුවොත් විද්‍යුත් චුම්බක විකිරණ වේව් ලෙන්ත් එක අඩු වෙන පිළිවෙලට හරි වේව් ලෙන්ත් එක වැඩි වෙන පිළිවෙලට හරි අපි පෙළ ගස්වන එකට අපි කියනවා විද්‍යුත් චුම්බක වර්ණාවලියක් කියලා. අපෙන් පේපර් එකේ ඩෙෆිනිෂන් විදිහට අහන්න පුළුවන් මොකද්ද මේ ස්පෙක්ට්‍රම් එකක් කියන්නේ? ස්පෙක්ට්‍රොස්කෝපි කියන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් එක ස්පෙක්ට්‍රා කියන්නේ මොකද්ද කියලා අපිට ඩෙෆිනිෂන් වලින් අහන්න පුළුවන්. ඒක තමයි මේකෙන් කියන්නේ. අපි මේ වීඩියෝ එකේ කතා කරේ ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන් ගැන. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු UV visible spectroscopy එක ගැන.